good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ goal mapping video එක. අද සතියේ අන්තිම දවස සිකුරාදා. ඉතින් අද බලමු අපි මාකට් එක කොයි වගේ movement එකක් දෙයිද කියලා. weekly candle එක close වෙනවා. ඒත් එක්කම සාමාන්‍ය විදියට daily candle එකත් close වෙනවා. ඊට අමතරව news ටිකක් තියෙනවා Canadian dollar එකට සහ US dollar එකට. කියන්නේ CAD සහ USD වලට high impact news තියෙනවා. හවසට ලංකාවේ වෙලාවෙන් හවස 6ට සහ ඊට පස්සේ news එකක් තියෙනවා. ඉතින් ඒවත් එක්ක මාකට් එක මූව් වෙන්න පුළුවන් කොහොමද කියලා අපි අද බලමු. වීඩියෝ එකට යන්න කලින් කියන්න තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඊට අමතරව bell notification එක on කරලා තියාගන්න. ඉස්සරහට ඕගොල්ලෝ පුදුම වෙන දෙයක් වෙන්නයි යන්නේ. ඉතින් එකතු වෙලා ඉන්න. ඕගොල්ලෝ බලන කට්ටිය හැමදාම වීඩියෝ එක බලන කට්ටිය සහ ඊට අමතරව අලුතෙන් එන කට්ටිය ඔක්කොම ටික පුදුම වෙන වැඩක් කරන්න යන්නේ. ඉතින් ඒක දැන් කියන්න නැහැ. වැඩේ කරලා පෙන්නලාම කියන්න. ඊට කලින් ඔයගොල්ලෝ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. මොකද ඒක බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඕනේ. ඕකේ. ඉතින් ඊට අමතරව description එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ channel වල සහ group වල link. signal channel එකට අනිවාර්යෙන් join වෙන්න. ඊට අමතරව learning group එක තියෙනවා. ඒකටත් join වෙන්න. ඒවත් එක්ක ඔයගොල්ලන්ට ලොකු දැනුමක් සහ ලොකු profit එකක් ගන්න පුළුවන් වෙයි. ඕකේ. ඉතින් අපි යමු වීඩියෝ එකට. දැන් මම ඉන්නේ 5 minute chart එකේ gold 5 minute chart එක ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මම trend line කීපයක් සහ zone ටික mark කරලා තියෙනවා. දැන්ට අපිට උඩම zone එකක් තියෙනවා 2758.5 2757යි අතර. ඊට පස්සේ තියෙනවා 2748යි 2745.5 අතර. ඊට පස්සේ තියෙනවා 2743යි 2741යි අතර. ඊට පස්සේ තියෙනවා 2727යි 2723.5 අතර. ඊට පස්සේ තියෙනවා 2721.5 2720.5 අතර. ඊට පස්සේ තියෙනවා 2716 2714.5 අතර. ඔය zone ටික තමයි 5 minute chart එකේ දැන්ට තියෙන්නේ. එතකොට 5 minute chart එකේ මෙන්න මේ zone ටික තියෙනට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මම trend line කීපයක් ඇඳලා තියෙනවා. ඔක්කොම තියෙන upside එකෙන් එකක් මෙන්න මේ විදිහට දැන්ට යන trend එකට තියෙනවා. ඊට අමතරව තව පල්ලෙහාට යන trend එකකට සහ ඊට අමතරව තව උඩින් දැන් යන trend එකට උඩින් මෙන්න මේ විදිහට මම ඇඳලා තියෙනවා trend line එකක්. එතකොට දැන්ට මාකට් එකේ movement බැලුවොත් වලට මාකට් එක දැන් ඔන්න ඔහොම විදිහට buy වෙලා මෙන්න මේ වගේ තැනක් cross කරලා ඒ කියන්නේ මේ cross එක touch කරලා ඊට පස්සේ මාකට් එක ඔන්න ඔය විදිහට sell වෙලා ඊට පස්සේ මාකට් එක buy වෙන්න පුළුවන්. ඔන්න ඔය විදිහට buy වෙන්න සම්භාවිතාවක් තියෙනවා. එහෙම නැත්නම් මාකට් එක කෙලිම buy වුණොත් මේකත් break කරලා මෙන්න මේ විදිහට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එකට buy movement එකක් ගන්න ඕන නම් මෙයා මෙන්න මේ විදිහට මෙන්න මේ channel එක ඇතුලේ මාකට් එක run වෙන්න පුළුවන්. මෙන්න මේ channel එකක් එතකොට channel එකක් විදිහට මේක convert වෙලා මෙන්න මේ විදිහට මාකට් එක run වෙන්න පුළුවන්. එතකොට අපි බලමු කොයි වගේ movement එකක් දෙයිද කියලා. දැන්ට ඔන්න ඔය විදිහට මාකට් එක run වෙන්න පොඩි සම්භාවිතාවක් තියෙනවා. එහෙම නැත්නම් මෙතනින් මේක cross එක touch කරලා ඊට පස්සේ trend line cross එක touch කරලා ඊට පස්සේ market එක sell වෙලා මෙන්න මේ විදිහට movement එකක් දෙන්න පුළුවන්. ඉතින් ඊට අමතරව තව පල්ලෙහාට sell වුණොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තියෙනවා. එතකොට ඔන්න ඔය තැන් වලට ඇවිල්ලා market එක buy වෙන්න පුළුවන්. news එකේදී මොකද්ද වෙන්නේ කියලා මම කියන්නම්. ඊයේ news එකේදී මම කිව්වා මාකට් එක මෙන්න මේ තැනට ඇවිල්ලා sell වෙනවා කියලා. ඉතින් ඔන්න කිව්ව විදිහට මාකට් එක අන්න ඒ තැනට ගිහිල්ලා sell වුණා. මම signals දුන්නා. ඔක්කොම ටික profit. එතකොට අපිත් එක join වෙලා signal channel එකේ ඉන්න කට්ටියට signal ටික හම්බුණා. ඒගොල්ලෝ ලොකු profit එකක් ගත්තා. news time එකේදී හරියටම entry point එකෙන් මම signal එක දුන්නා gold sell එක. ඊට පස්සේ market එක sell වුණා. ඊට අමතරව මම වීඩියෝ එකෙත් කිව්වා signal channel වල නැති කට්ටියට මම වීඩියෝ එකේ කිව්වා උදේ මෙන්න මේතනට එනවා market එක ඊට පස්සේ sell වෙන්න පුළුවන් ඒ zone එකකින් කියලා. ඉතින් කිව්ව විදිහටම 2743ට market එක ගියා. ඊට පස්සේ pips 200ක් වගේ market එක මෙන්න මේ විදිහට ආවා. ඊට පස්සේ ඔන්න ආපහු market එක buy වෙනවා. ඊට අමතරව market එක news time එකේදීත් ආපහු ඒ විදිහට sell වෙලා buy වෙන්න පටන් ගත්තා. ඕකේ. ඊට අමතරව market එක අද move වෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඕකේ. එතකොට 5 minute chart එකේ ඔය විදිහට තියෙද්දි අපි බලමු 15 minute chart එකේ කොයි වගේ movement එකක් දෙන්න පුළුවන්ද කියලා. 15 minute chart එකට ඊට පස්සේ මෙන්න මේ විදිහට zone ටික බලා ගන්න පුළුවන්. ඕගොල්ලොන්ට 2758.5 2755.5 අතර.
ඊට පස්සේ තියෙනවා 2753යි 2750යි අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2743.5යි 2741යි අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2728යි 2725.5 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2722.5යි 2720.5 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2716 2714 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2707.5 2704.5 අතර සෝන් එකක්. ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් කීපයක් මම ඇඳලා තියෙනවා. එතකොට අප්සයිඩ් එකෙන් තියෙන ට්‍රෙන්ඩ් ලයින් විදියට මෙන්න මේ විදියට ට්‍රෙන්ඩ් ලයින් දෙයක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම ඒක තවත් මේමයිස් කරලා වෙන්නම්. ඒතකොට ඔයගොල්ලෝ බලා ගන්න ලේසි වෙයි. ඕකේ. මෙන්න මේ විදියට බැලුවොත් එහෙම ඕගොල්ලෝ පේනවා ලස්සන ට්‍රෙන්ඩ් ලයින් ටික ගිහින් තියෙන විදිය. ඊට අමතරව ඩවුන් සයිඩ් එකෙන් මෙන්න මේ විදියට ට්‍රෙන්ඩ් ලයින් කීපයක් මම ඇඳලා තියෙනවා. එකක් යන ට්‍රෙන්ඩ් එකටම ඇඳලා තියෙනවා ට්‍රෙන්ඩ් ලයින් එකක්. ඊට අමතරව මෙන්න මේ විදියට පල්ලෙහාට ට්‍රෙන්ඩ් ලයින් දෙයක් මම ඇඳලා තියෙනවා. දැන්ට මේ මාකට් එක යන විදිය බැලුවොත් බොහෝ දුරට මාකට් එක මෙන්න මේ විදියට ගිහිල්ලා ඊට පස්සේ මාකට් එක සෙල් වෙලා මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක වගේ ටච් කරලා ඊට පස්සේ මාකට් එක බයි වෙනවා නම් බයි වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මාකට් එක තව චුට්ටක් මෙන්න මේ විදියට ගිහිල්ලා බයි වෙලා ඊට පස්සේ සෙල් වෙන්නත් පුළුවන්. ඉතින් හොඳ පොයින්ට් එකක් මාකට් එක සෙල් වෙන්න මෙන්න මේ zone එක. ඒ කියන්නේ 2753යි 2750යි අතර zone එක. ඊට පස්සේ මාකට් එක සෙල් වෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. එතකොට මාකට් එක දිගටම සෙල් වුණොත් නිවුස් එකට කලිනුත් මාකට් එක බොහෝ දුරට 2715 2716 2714 සහ 2707.5 2704.5 අතර කියන zone එකට එන්න පුළුවන් මාකට් එක දිගටම සෙල් වුණොත් නිවුස් එකට කලින්. එහෙම නැත්නම් හවස නිවුස් වලට කලින් එහෙම නැත්නම් මාකට් එක normal විදියට move වෙවි යයි මෙන්න මේ විදියට මෙන්න මේ zone වලට buy වෙලා. ඉතින් ලොකු බයි එකක් යයි කියලා මං හිතන්නේ නැහැ. වෝ එකේ මුකුත් අප්ඩේට් එකක් ආවේ නැත්තම්. එහෙම වෝ එකේ අප්ඩේට් එකක් ආවොත් අනිවාර්යෙන් මේ ට්‍රෙන්ඩ් ලයින් දෙකෙන් එකක් අනිවාර්යෙන් ටච් කරන තරමට මාකට් එක බයි වෙන්න පුළුවන්. ඒක වග ගේමින් කියන්නේ අනිවාර්යෙන් බයි වෙන්න පුළුවන්. වෝ එකේ මොනවා හරි ලොකුවට අප්ඩේට් එකක් ආවොත් අනිවාර්යෙන් මාකට් එක මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් දෙකෙන් එකක් ටච් කරන්න පුළුවන් උඩ තියෙන. එතකොට මාකට් එක දැන්ට හොඳ ඩිමාන්ඩ් zone එකට ඇවිල්ලා ඩිමාන්ඩ් zone එකෙන් තමයි බයි වෙවි යන්නේ. ඉතින් මං හිතනවා මාකට් එක බොහෝ දුරට බයි වෙන්න සම්භාවිතාවක් තියෙනවා. ඉතින් අපි බලමු කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. හරි. ඊළඟට අපි ගියොත් 30 minute chart එකට. 30 minute chart එකේ මෙන්න මේ විදිහට zone ටික බලා ගන්න පුළුවන්. උඩම තියෙනවා 2758.5 2755.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2743යි 2739.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2724.5යි 2720 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2716.5යි 2712යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2710.5 2705 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2703යි 2700 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 692.5 2688.5 අතර zone එකක් සහ 2664.5 2661 අතර zone එකක්. ඒතකොට මම මේ පල්ලෙහා තියෙන zone මේ දවස් ටිකේම මෙන්ෂන් කරා. ඕගොල්ලොන්ට මාකට් එක සෙල් වුණොත් අන්න ඒ වගේ තැනකට සෙල් වෙන්න පුළුවන් කියලා. ඉතින් තාම ඒ ගානට මාකට් එක සෙල් වුණේ නැහැ. මාකට් එක මෙන්න මේ විදිහට බයි වෙවි යනවා. පොඩි සෙල් එකක් යනවා. ඊට පස්සේ ආපහු ටික බයි වෙනවා. ඉතින් ඊයේ කිව්ව කතන්දරේ මාකට් එක ඔන්න දිගටම බයි වුණා. ඊට පස්සේ සෙල් වුණා. ආපහු දිගටම බයි වුණා. ආපහු ඉක්මනට සෙල් වුණා. ඊට පස්සේ ඔන්න ආපහු බයි වෙනවා. සමහර විට ආපහු මෙන්න මේ zone එක ටච් කරලා මාකට් එක සෙල් වෙන්නත් පුළුවන්. ඉතින් පොඩි කන්ෆර්මේෂන් එකක් ගන්න පුළුවන් මෙන්න මේ තියෙන ට්‍රෙන්ඩ් ලයින් දෙක මේ ක්‍රොසින් ට්‍රෙන්ඩ් ලයින් දෙක ඒ ට්‍රෙන්ඩ් ලයින් දෙක බ්‍රේක් කරොත් කොහෙන් හරි එක්ක මෙන්න මේ අප්සයිඩ් එකට ගිහලා මෙන්න මේ විදිහට ගියොත් මාකට් එක බයි වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ටෙක්නිකලි බැලුවොත් මාකට් එක දිගටම ඔන්න විදිහට ගිහලා සෙල් වුණොත් මේක බ්‍රේක් කරොත් ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා ආපහු බයි මූවමන්ට් එක ගන්න පුළුවන්. බයි මූවමන්ට් එකක් ගත්තේ නැත්නම් අනිවාර්යෙන් ඒ zone එක බ්‍රේක් කරගත්තොත් මාකට් එක මෙන්න මේ විදිහට සෙල් වෙන්න පුළුවන්. මෙන්න මේ දක්වා අවම වශයෙන් 2703.5 අතර කියන zone එකට මාකට් එක එන්න පුළුවන්. මාකට් එක දිගටම සෙල් වුණොත්. එතකොට මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරලා සෙල් වුණොත් ඔන්න ඔය විදිහට මාකට් එක මූව් වෙන්න පුළුවන්. ඉතින් හවස නිවුස් එක තමයි ඒක බලන්න වෙන්නේ. මම නිවුස් එකේ කොහොම වෙයිද කියලා මම කියන්නම්. එතකොට ඔන්න ඔය ට්‍රෙන්ඩ් ලයින් වලින් සෑහෙන වැඩක් ඕගොල්ලන්ට ගන්න පුළුවන් zone එකකින්. හරිනේ. එතකොට ඔය ටික තමයි 30 minute chart එකේ
අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි යමු 1 hour chart එකට. 1 hour chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් zone ටික තියෙනවා. 2758.5 2754.5 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ 2716.5 2712 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2706.5 2702 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2693.5 2683.5 අතර මෙතන ලොකු zone එකක් තියෙන්නේ. ඊට අමතරව 2674.5 2666.5 අතර zone එකක් තියෙනවා. ඔය zone ටික තමයි දැන්ට මාකට් එකේ තියෙන්නේ. ඉතින් ඊට අමතරව මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. පල්ලෙහාට තියෙනවා. ඊට අමතරව අප්සයිඩ් එකෙන් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් තියෙනවා. ඉතින් 1 hour chart එක අපි බැලුවොත් එහෙම මාකට් එක මෙන්න මේ විදිහට buy movement එකක් ගන්න පුළුවන්. අරගෙන නිවුස් ටයිම් එකේදී මාකට් එක පොඩ්ඩක් සෙල් වෙන්න පුළුවන්. මාකට් එක පොඩ්ඩක් සෙල් වෙන්න පුළුවන්. මාකට් එක මෙතනට ගියොත් අනිවාර්යෙන් නිවුස් ටයිම් එකේදී සෙල් වෙයි මෙතනින්. මෙච්චර සෙල් වෙයිද කියලා මම දන්නේ නැහැ. කියන්නේ පිප් 400ක් විතර සෙල් වෙයි කියලා හිතන්න බෑ නිවුස් එකේදී. හැබැයි මෙන්න මේ zone එක රීච් කරලා තිබ්බොත් නිවුස් එන වෙලාවේදී මාකට් එක සෙල් වෙන්න පුළුවන් මෙන්න මේ zone එකේ. එහෙම නැත්නම් මාකට් එක දිගටම buy වුණොත් එහෙම මාකට් එක ওই විදිහට buy වෙන්නත් පුළුවන්. හැබැයි මතක තියාගන්න නිවුස් ටයිම් එකේදී සෙල් වුණත් අනිවාර්යෙන් මාකට් එක buy වෙනවාමයි. ඒ කියන්නේ නිවුස් ටයිම් එකේදී නිවුස් ඉම්පැක්ට් එකට මාකට් එක සෙල් වුණාට මාකට් එක buy වෙන්න පුළුවන්. ඔන්න අලුතෙන් 1 hour chart 1 hour candle එක open වුණා. ඉතින් ওই candle එකත් එක්ක හිමීට මාකට් එක move වෙයි. වෝයි එකේ මොනවා හරි අප්ඩේට් එකක් ආවොත් ලොකු අප්ඩේට් එකක් නිකන් හිතන්නකෝ ඊශ්‍රායලෙන් බරපන්තියෙන් අපේ වාශාවෙන් ගොත් බරපන්තියෙන් නෙල් ඇරියා කියලා ඉරාන් පැත්තට. එතකොට එහෙම වුණොත් මාකට් එක කඩාගෙන විඳගෙන buy වෙන්න පුළුවන්. එතකොට මේ zone අදාළ නැහැ. කෙලින්ම මේ trend line එකක් දක්වා යයි. ගිහිල්ලා ඊට පස්සේ පොඩි retest එකක් දෙයි. ඊට පස්සේ ආපහු මාකට් එක හිමීට buy වෙයි. කොහොමත් එකපාරටම මාකට් එකේ අපි හිතා ගන්න බැරි ටයිම් එකක වෝයි එකේ ප්‍රශ්නයක් ආවොත් මාකට් එක ওই විදිහට buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක normally මෙන්න මේ විදිහට move වෙයි. එතකොට මාකට් එක දිගටම sell වුණොත් 3TL එකක් තියෙනවා මෙන්න මෙතන. ඉතින් 2702ට වගේ මාකට් එක ඇවිල්ලා ඊට පස්සේ buy movement එකක් ගන්නත් ඉඩක් කඩක් තියෙනවා. ඉතින් දිගටම මාකට් එක හිතන්නකෝ sell වුණා කියලා දැන් මෙන්න මේ විදිහට මාකට් එක sell වුණා ඊට පස්සේ චුට්ට buy වෙනවා ආපහු sell වෙනවා ඔහොමනේ යන්නේ. එතකොට ඒ විදිහට එකපාරට මාකට් එක කඩාගෙන මිදගෙන sell වුණොත් බොහෝ දුරට ටාගට් කරන්න පුළුවන් 2702 වගේ 2706.5 2702 අතර zone එක වගේ බොහෝ දුරට ටාගට් කරන්න පුළුවන් රීච් කරයි කියලා. එතකොට ඔය විදිහට තමයි දැන්ට මගේ ප්‍රෙඩික්ෂන් එක තියෙන්නේ මාකට් එකේ වෙන්න පුළුවන් කියලා. ඉතින් නිවුස් එකේදී ඔන්න මම කිව්වා බොහෝ දුරට මාකට් එකේ නිවුස් එකේදී sell වෙන්න පුළුවන්. ඊට පස්සේ buy movement එකක් ගනි නිවුස් ටයිම් එකේදී නිවුස් එකට මාකට් එක gold මාකට් එක sell movement එකක් පොඩියට ගන්න පුළුවන්. ඕකේ ඉතින් ওই විදිහට තමයි අද දවසේ මාකට් movement වෙන්න පුළුවන්. අනිවාර්යෙන් මේක හොඳට අහගන්න. අද මාකට් එක manipulate වෙන්න පුළුවන්. volatile ගතිය වැඩි වෙයි. weekly candle එක අද close වෙනවා. ඉතින් ඒ කාරණාවත් එක්ක මාකට් එකේ තියෙන මේ unstable ගතියත් එක්ක මාකට් එක සැලකිය යුතු විදිහට නිකන් පොඩි volatile ගතියක් දෙන්න පුළුවන්. ඒකත් එක්ක හරි පරිස්සමට trade කරන්න. හොඳට confirmations ඇතුව entries ගන්න. නැතුව අයාලේ entries ගන්න යන්න එපා. පොඩි time frame වලින් entries ගන්න ඕන. ලොකු time frame වල බලන්න මොකක්ද යන trend එක කියලා ඒක බලලා හරියට entry එකක් ගන්න බලන්න. ඉතින් ඕගොල්ලෝ පාවිච්චි කරන strategies තියෙනවා නම් ඒවත් use කරලා indicators තියෙනවා නම් ඒවත් use කරලා හොඳ confirmations ඇතුව entry එකක් ගන්න බලන්න. එහෙනම් මම වීඩියෝ එක end කරන්නම්. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බොහෝ දුරට අර මං කිව්වේ අලුත් දෙයක් එනවා කියලා ඒකත් එක්ක වීඩියෝ එක කරන්නත් පුළුවන්. කොහොම වෙයිද දන්නේ නැහැ. මම දන්නෙත් නැහැ. අපි බලමු. මාත් ඒ අලුත් දේ වෙනකන් පොඩ්ඩක් ඇඟිලි ගෙන ඉන්නේ. ඉතින් අපි බලමු මොන වගේ දෙයක් වෙයිද කියලා. එහෙනම් මම මේ වීඩියෝ එක end කරන්නම් මෙතනින්. හැමෝටම එහෙනම් good luck. පරිස්සමට trade කරන්න වැඩි වැඩියෙන් ඩොලර් earn කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. loss වෙන්නේ නැතුව පරිස්සමෙන් ඉවසීමෙන් හොඳට trade කරලා හොඳ profit එකක් ගන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියටම good luck. බුස්සන්න දෙවිට ඇල්ල දෙවිට ජේසුපිට හැමෝම පරිස්සමෙන් ඉන්න. ඊළඟ වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.